කාලයක්. අපි රිස්ක් එකක් ගන්න යන්නේ ෆ්‍රෙන්ඩ්ස්. ෆ්‍රෙන්ඩ්ස් අපි යනවා මැගි නූඩ්ස් එකක් අරගෙන ජීවිතේ දෙන්න. හම්බේ යනවා වගේ සීන් එකක් තියෙනවා. ට්‍රේන් එකක් යනවා පේන ඕනේද? 3-5 වැඩි සීන් එකක් තියෙනවනේ. ඈ good evening friends. ඉතින් අද අපි යනවා රාජගිරි. නෙමෙයි කොහෙද? ලිබර්ටි ප්ලාස් එකට යනවා. මයික් එකක් බලන්න. බ්ලොක් මයික් එකක්, වයර්ලස් මයික් එකක්, ඒත් එක්කම අපිට නෙළුම් කුල්ලට රගින්නත් ඕනාවක් තියෙනවා. අපි ඉස්සරහට ගිහලා හම්බෙමු. කොළඹේ පාම් වෙන්නේ බං මේ මොකක්ද දන්න? කොළඹේ පාම් වෙන්නේ මේ කලර් ලයිට් නේ. කලර් ලයිට් දැන් බොරැල්ලේ කලර් ලයිට් එක යනවා කීයද ඔච්චර? 100 ගානක්. 100 ගානක් කියන්නේ ඉතින් අපි මාර වෙලාවක් ඉන්නවනේ. රොබර් කවුරුහරි බලන්න මෙතන මේ කලර් ලයිට් එක ගා බොරැල්ලේ මේ කනත් මෙතන අයිනේ කුඩයක් තියෙනවා. අදිසි වැස්ස එනවනම් අන්න අර දින කුඩේ මේ දෙන්න යනවා. ඔයාට ගන්න පුළුවන්. ඔබ මොකද හිතන්නේ බැඳීම් කියන්නේ? ඔබ බැඳීම් නම් කතා කරන්නේ බං. ඇයි බං? ඇයි බැඳීම් මොකද අවුල? ඈ? කෙල්ලෝ කියන්නේ බං මායාවක්. දැන් මං කෙල්ලෝ කියන්නේ නෙමෙයි අහන්නේ. ගයිස් බලන්න මේ පාරේ ලස්සන මේ අර කොළඹ කියන්නේ කොළඹ මැදින් ඇවිල්ලා කියන්නේ අර බිල්ඩින් මැදින් රාජගිරියෙන් බොරැල්ලෙන් ඇවිල්ලා මේ පාර මැදින් යද්දි නිකන් අර එන කූල් එකක් දැනෙනවා නේ ඔව් අර ලොකු ගස් තියෙනවා දෙපැත්තෙම මේ දකුණු පැත්තේ තියෙන්නේ හම්දාපති නිල නිවාස වම් පැත්තේ තියෙන STF කැම්ප් එක නෑ පොඩ වැරදුනා වම් පැත්තේ තියෙන හම්දාපති නිල නිවාස දකුණු පැත්තේ තියෙන STF කැම්ප් එක මෙතනින් කෙලින්ම අපිට හම්බ වෙනා මොකද්ද? තුම්මුල්ල ජංක්ෂන් එක. මෙතන මේ ඉස්සර ප්ලේන් එකක් තිබ්බර කුල්නෝඩ් එක අයින් කළා දැන්. ඉතින් අස්සය හිටියා රතන නේ ටෙක්නිකල් නැත්තේ. අස්සය ඉන්නේ මෙහෙනේ පංචිකාවතේ. ඉතින් අපි ලිබර්ටි ප්ලාස් එකට ඇවිල්ලා වොෂ් රූම් එකට ආවා. අපි ඒකට තමයි ලිබර්ටි ප්ලාස් එකට ආවේ. අපිට වොෂ් රූම් එකට එන්න ඕන වුණා. දාශාන්. ඉතින් මේ අපි ගන්නව මයික් එක තිබ්බේ නැහැ ෆ්‍රෙන්ඩ්ස්. අද ඉරිදා නිසා හැම ෂොප් එකම තුනට වහලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔක්කොම ෂොප්ස් වහලා තිබ්බ නිසා අපිට මයික් එක ගන්න බැරි වුණා. ඊට පස්සේ මම පහුවෙන්ද කැමරා එකකට ගිහිල්ලා මෙන්න මේ මගේ අතේ තියෙන මයික් එක ගත්තා. ඉතින් මේක BY-V2 මයික් එකක්. බෝයා බඩු හොඳයි. මම මේ දැන් කතා කරන්නේත් ඒකෙන්. ඉතින් හොඳයි. අපි බලමු vlog එකේ ඉතුරු ටික මොකද වෙන්නේ කියලා. අපි ආ vlog එකට. ini very gila oh ini very gila mahala diyeti අපි රිස්ක් එකක් ගන්න යන්නේ ෆ්‍රෙන්ඩ්ස් මාර වහලා දෙන්න අපි ගන්න හදන්නේ කීයද එක 250 my god බයි ඇයි පස්සේ ෆ්‍රෙන්ඩ්ස් අපි යනවා මැගි නූඩ්ස් එකක් අරගෙන ජීවිතේ දෙන්න කොහෙද යන්නේ බීච් එක ගෝල් ෆේස් මං හිතුව ගෝල් ෆේස් එකට ගියා කියලා වැඩක් නෑ බං උඹලා උඹ තේරුම් නෑ ඒ බලමු මේ කොහොමද කියලා අපේ බජට් නූඩ්ස් එක බජට් නූඩ්ස් කීයද 250 බලමු කොහොමද කියලා let's see 3-5 වැඩි සීන් එකක් තියෙනවනේ ඈ ඔබ මොනවාද බං යකෝ මොනවා රයිස් එකක් කන්න තිබ්බනේ බං යකෝ රයිස් කන්න පුළුවන්ද බං මේ බිරියානි එකක් කන්න තිබ්බ වෙලාවේ ඔබ මම වෙජි බං වෙජි අපි මේක කාලා සෙට් එකමු මට මේ කැමරාව අල්ලගෙන කන්න බෑ මෙලෝ රහන්නේ නැහැ අවුලක් නැති කාලා සෙට් එක මම මේ චැලෙන්ජ් කරන මේ ටිකක් දාගෙන මේ හොද ටික බොන්න අඩෝ පට්ට දැවිල්ලයි සුජෙල්නවා ඈ බර බලවන්ද කියලා ඈ බර ඉස්සෝඩියා ගන්න දෙනවා මේකත් දාගන්න ඕනේ හැබැයි බලමු මේ ටික බොයිද කියලා පට්ට දැවිල්ල ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේන රතු පාටට තියෙන
Aduh, bunuh kan itu Pak. Oh, biuane. Abi දැන් යනවා friends. කොළටට. අවුලන්. ටිකට් එක ගත්තා. ඒ අමාරු හරිනේ. නෑ තාම හරි ගියේ නෑ. තාම හරි. උඩට යන්න. ඇයි මොකද දාගන්නේ? අර ෆොටෝයක් දාන්න. First phone, back, camera. කැමරාව වගේ එහෙම තියෙනවා. අනේ ඔයාලා චෙක් කරේ. සාලට මේ හරිය ෆොටෝස් ගහන්න පුළුවන්. එතකොට වොෂ්රූම් තියෙන අර පැත්තේ අපිට වොෂ්රූම් උඩ නෑ මොකද. ඔබ්සර්වේෂන් ටෙක් එන්ට්‍රන්ස් එක මේ පැත්තේ. ගේට් නම්බර් 2. නම්බර් 2 කියලාද කිව්වේ? ඈ? ගේට් නම්බර් 2 නේ. මෙතනින්ද? අන්න ඉතින් පොඩ්ඩක් අපි කන්ෆියුස් වුණා. කන්ෆියුස් වුණා බුංක. කට්ටිය දාලා ඉන්නේ ඉතින් කියන්න අර ලංකාවේ හරියටම කරනවන්නේ. ඒකින් දාලා ඉන්නේ අපි ගේට් නම්බර් 2 එකකින්. දෙන්න කියන්න කියන ඉන්න අපිට පොඩ්ඩක් 27ක් දාන්න පුළුවන් එක දෙන්නේ තමයි පාඩුවේ ඒක කිලෝ 2000ක් මේක අර 20 කොච්චර යනවද දුරට අපරාධ 45 යන්නේ අපරාධ මේ දෙකට ඒ වගේ කිලෝ 1600 කියන්නේ 22ක් මේ දෙකේ 22 දෙදෙනෙක්ට යන්න පුළුවන් ඒකේ 27 දෙනෙක්ට යන්න පුළුවන් 27යි ඒකේ කිලෝ 2000 කිලෝ 2000 ඉතින් අපි කට්ටිය එනකන් ගිමු යන්න එක්කෙනෙක් එනවා ෆ්ලෝර් නම්බර් කියන්නේ 29ට කඩන්න දුවන්නේ කන් දෙකක් අඩු වෙනවා කන්දේ යනවා වගේ සීන් එකක් තියෙනවා සින්නාවේ මේ වැදෙන්නේ thank you වම් පැත්තෙන්නේ වම් පැත්තෙන් තමයි අපිට ඇතුල් වෙන්න දෙන්නේ අපි වම් පැත්තේ කියන්නේ මේ පැත්තේ කන් දෙකක් තියෙනවා කරුණානේ ඈ මේ කන් දෙක අගුල වැටෙනවා වගේ සීන් එකක් නා ෆ්‍රෙන්ඩ්ස් ෂා වව් මේ වගේ view එකක් තමයි අපිට පේන්නේ මෙතන දිනවා රාය මේ පැත්තේ පෝට් සීටි එක අර පැත්තේ පේනවා ඊට පස්සේ ට්‍රේන් එකක් යනවා පේන කොහොනේද ස්ටෝරේජ් පුල් එක මගේ මේ යක්ක පුතුන්ගේ වැඩ මේක මේ ශ්‍රී ලංකන්ස්ලා වැඩ ඒක වැහෙන තමයි මේක දාලා දෙන්නේ හොඳයි නේ තාම ඉච්චර උඩින් නම් කුල් නෑ දෙයට අඩුත් කොහොමද බොමද ගන්නේ මම තාම බය වෙලා මම කිව්වා. දැන් බොමද ගන්නේ ඒතරේ මේ කඩ කරනවද මොකද ගන්නේ කරන් දෙන්නේ මොනවද කරන්නේ? මන්න හිත හදා ගන්නවා නෑ තරකටවත් පය නෑ අපලන්නේ දිගටවත් ඇවිල්ලා ගියා කියලා හිතා ගන්න. ෆ්‍රෙන්ඩ්ස් ස්ටේඩියම් එකේ ලයිට්ස් ඔන් කරලා ලයිට් දැම්ම ෆ්‍රෙන්ඩ්ස් මේකට දැම්ම වලට කියන්නේ නැන්නේ බලන්න මේ පැත්තේ හෝමර් ලයින් එක හෝම ඇවිල්ලා මීගම පැත්තෙන් හෝම ඇවිල්ලා මේ කොළඹ මේ තියෙන්නේ. එතකොට යාපනයේ තියෙන්නේ මේ පැත්තේ. ඊට පස්සේ අම්පාර තියෙන්නේ මේ පැත්තේ. කියන්නේ පාලි ඊළඟ නැගෙනහිර මෙහි
ත්‍රිගුණාමලේ මෙන්න මේ පැත්ත වගේ යාපනයේ මෙහි. එතකොට ගාල්ල මාතර සෙට් වෙන්නේ මේ පැත්තට. ඊට බස්නාහිර ඉතින් මේ තියෙන බස්නාහිර අපි කොළඹ දැන් ඉන්නේ මේ ඉතින් බස්නාහිර ස්ටේෂන් එකේ ටික තියෙනවා. වටේජිලා. ඒ ලිෆ්ට් එකේ යද්දි නිකන් කන් දෙක අගුල් වැටෙනවා. ගන්න ඕනේ මචං. ඔව් ඒක අත්විඳින්න ඕන එක්ස්පීරියන්ස් එකක් අනිවාර්යෙන්. අපි මේ පල්ලේ ඉන්නේ ස්ට්‍රීට් ෆුඩ් පාරක් කනවද? ඇත්තටම කියමු පන්සිර මේ වටිනම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් තැන. මේ අපේ හල්ලියෙන් හදපුවානේ. ඈ අපේ සල්ලි. ඒකින්ද අපි ඇවිල්ලා බලන්න මොන මොනවද කියලා. අපිත් ඒක ඇවිල්ලා බැලුනේ අපේ සල්ලිත් උතන ඇදෙන කීයක් හරි රුපියල් 500ක් ඊට වැඩි ඇති. 69 ලක්ෂ ඉන්නවනේ නේ. ඔව් අපිත් ඉන්නවා ඒකේ. අපිත් හිටියා. was We was there now. yeah No, we were there. හරිද? ඔයාලත් ගිහලා බලන්න අපි මොන හරි කන්න යනවා. එහෙනම් කන්න ගිහලා සෙට් වෙමු. හැබැයි අද දවසට කරපු ටික මොලේ තියෙන වැඩක් විදියට මම දකින්න මේක අපි කරේ පොඩ මෝඩ වැඩක් දවසේ. මේ මුගේ අර 250 නූඩ්ස් එකක් කෑවා. මෙලෝ රහන්නේ. එහෙනම් අපි මේ මොන හරි කන්න ගිහලා සෙට් වෙමු. ඔයාලට තේරෙන අපි මෙච්චර උඩ නැගලා වීඩියෝස් කරන අපි කොච්චර මහන්සි වෙනවද? අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි. අයියා රෙකමන්ඩ් කරන්නේ ක්‍රිස්පි සබ්මරීන් එක නේ. ක්‍රිස්පි සබ්මරීන් එකයි මෙයා වෙජි. එයාට වෙජි. Reji bandai dam. Hah? Ya reji bandai dam. ඔව්. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපේ ක්‍රිස්පි චිකන් සබ් එකයි අෂාන්ගේ වෙජි මිනි සබ් එකයි ඇවිල්ලා තියෙනවා. Ini apa ini? Super ya. Neki ya? Neki? High C. මේක high C. මේක high C මේක. වෙජි බන් එක 200. වෙජි බන් 200යි. මම මොකක්hari හරිද? ඇයි වෙජි ගන්න? වෙජි ගන්න ඇයිවා? මගල් ගෙදර පොඩි සීන් එකක් අපි බස් එකේ යන්න. ඒකින්ද මම වෙජි ගන්න තමයි මේ චිකන් කනවා. සබ් එක නම් සුපර් යා. Oh, ahí vaya balia. මේගොල්ලෝ කස්ටමර් සර්විස් එකත් සුපිරි. ෂෙෆ් උත් මාරුනේ. ෂෙෆ් ෆ්‍රෙන්ඩ්ලි යා. ෆ්‍රෙන්ඩ්ලි ඒ වගේම බටරයි සිරාවන කියන බටරයි. මේක 200යි. කොච්චර වටිනවද ඒ? මෙතන නම ඇවිල්ලා ඩබල් A hot නේ. ඩබල් A hot මේ තියෙන්නේ කොහෙද? මේක හරියටම තියෙන්නේ මරදාන රවුන්ඩ් බවුට් එක එතනින් පොඩ්ඩක් පාස් කරලා කොටුව පැත්තට එනකොට දකුණු පැත්තේ තියෙනවා.